ශ්‍රී ලංකා චීන ව්‍යාපාරික කවුන්සිලයේ සහ ශ්‍රී ලංකා වාණිජ මණ්ඩලයේ සංවිධාන කළ චීනීය ව්‍යාපාර සඳහා විවෘතයි. ශ්‍රී ලංකාව සඳහා ඊළඟට කුමක්ද? ජනමයෙන් සංවිධාන කළ ව්‍යාපාරික සමුළුවක් කොළඹදී ඊයේ පැවැත්වුණා. චීනය ලෝකයේ විශාලතම හෝ දෙවැනි තැන සිටි ආනයනකරු බවයි මම හිතන්නේ. නමුත් අපයිට ප්‍රවේශ වීමට වර්ධනය වී නැහැ. වියට්නාමය හැර සෑම ආසියන් රටක්ම චීනයට අපනයන සිදු කරනවා. ඇත්තෙන්ම දිලුම් අප සොයාබැලිය යුතුයි කොතනද වරද කියලා. පසුගිය වසරේ අපේ ආනයනවලින් සිට 20ක්ම සිදු කළේ චීනයේ. නමුත් අපේ අපනයනවලින් සිට 2ක් පමණයි චීනයට සිදු කර ඇත්තේ. මම මෙතනදී කතා කරන්නේ ද්විපාර්ශ්වික වෙළඳ ගනුදෙනු ගැන නෙවෙයි. මට හිතෙන්නේ අප යොමු යුත්තේ බහුපාර්ශ්වී වෙළඳාමට. අප චීනෙන් ආනයනය කරන දෙයට මෙහිදී අගේ එකතු කිරීම සිදුකොට වෙනත් රටවලට අපනයනය කළ හැකියි.